අපි යම්කිසි දෙයකට ලබා දෙන දායකත්වයේ ප්‍රමාණය මත තමයි අපට එහි ප්‍රතිඵලය ලැබෙන්නේ. දෙන දේවල් තමයි ලැබෙන්නේ කියලා හිතා ගන්නකො. දෙන දේවල් තමයි ලැබෙන්නේ. ඉතින් අපි යම්කිසි දෙයකට දෙන දායකත්වය කොච්චරද ඒ මට්ටම එක්ක මම විශ්වාස කරනවා ඔබට අවශ්‍ය කරන සාර්ථකත්වය ලැබෙවි. මෙතන පරද්දන්න තියෙන කම්මැලිකම, මෙතන පරද්දන්න තියෙන අවීර්යවන්තකම, මෙතන පරද්දන්න තියෙන අරමුණක් නැති වැනෙන සුළු ජීවන ක්‍රමය, ඒවා පැරද්දුවොත් රටේ ආර්ථික අර්බුදයක් තිබුණත් මොනවා තිබුණත් ගමන යන මිනිස්සයා ගමන යනවා. අර්බුදයේ ඇතුළෙම තමයි බොහෝ දේවල් නිර්මාණය වෙන්නේ. දක්ෂ නැවියෝ බිහි වෙලා තිබෙන්නේ සාමකාමී මුහුදේ නෙමෙයි. රළු ඡණ්ඩ මාරුත එක්ක මහ කුණාටු එක්ක තමයි දක්ෂ නැවියෝ තමන්ගේ නෞකාව අදාළ තොටුපළ කරා රැගෙන යන්නේ. එහෙම රැගෙන ගියපු මිනිස්සු තමයි විශිෂ්ටයෝ ලෙස ගෞරවයටපත් වෙන්නේ. ඒ නිසා මොකුත් ප්‍රශ්නයක් නැති වෙලාවේ අපි උඩට යනවා. දැන් ප්‍රශ්න හින්දා අපිට උඩට යන්න බෑ වගේ කතන්දරවල ඉන්න එපා. ඔක්කොම කතන්දර. ඒවා නොහැකියාවෙන් පිරුණු කම්මැලියන්ගේ අදහස්. උත්හානවතෝ උත්සාහවන්ත වෙන්න, සත්‍යමතෝ සිහියෙන් ඉන්න, සුචිකම්මස්ස නිසම්මකාරිනෝ කරන දේවල් හරියට කරන්න, නිවැරදිව නිර්වුල්ව ප්‍රඥාවන්තව කරන්න, සංයතස්සච සංයමයෙන් ඉන්න, ධම්මජීවිනෝ හැමතිස්සෙම යථාර්ථවාදී උතුම් ධර්මය තේරුම් අරගෙන වැඩ කරන්න තරුණ ළමයින්ට, දූලට, පුතාලට කාටවත් වරදී කියලා මා හිතන්නේ. අයිබෝවන්, තෙරුවන් සරණයි. ඔබ දිවයින ඔන්ලයින් සමග එකතු වෙන්නේ. අපේ ජීවිතේ අපට මාර්ගය කියා දෙන බොහෝ දෙන අතරේ මහා සංඝරත්නයට හිමි වෙන්නේ විශේෂ තැනක්. ඒ අතරිනුත් අපේ සිද්ගත් ස්වාමින් වහන්සේලා ඉන්නවා. ඔබට එහෙම හුරු පුරුදු ස්වාමින් වහන්සේලා අනන්තවත් ඉන්නවා. ඒ අතර ප්‍රමුඛ ස්ථානයේලා ඔබ සලකන, අප සලකන පූජනීය මාවරලේ බද්දිය ස්වාමින් වහන්සේ වැඩවෙසෙන අතුරුගිරිය ආරණිකේතනයටයි අප පැමිණියේ. උන්වහන්සේ දීර්ඝ කාලයක් විදේශගතව සිට ඉතාමත් කෙටි කාලයක් සඳහා ලංකාවට නැවතත් වැඩම කොට සිටින්නේ. අපි උන්වහන්සේ සමගයි මෙතෙන් පටන් සාකච්ඡා කරන්න සූදානම් වෙන්නේ. අවසරයි අපේ හාමුදුරනේ. තෙරුවන් සරණයි. ඔබ වහන්සේ ලංකාවෙන් යන්න තීරණය කළේ අපේ හාමුදුරනේ? ඇත්තටම රුවන් මගේ අධ්‍යාපනයේ තව එක පැත්තක් දියුණු කර ගන්න ඕනි කියලා මා කල්පනා කළා. විශේෂයෙන්ම මා කැමැත්තෙන් හිටියා බෞද්ධ දර්ශනය අපි හදාarලා තියෙන්නේ තේරවාදයේ පිළිබඳව. අපි තේරවාදී බෞද්ධ භික්ෂුන් වහන්සේලා නිසාවෙන් තේරවාදී බෞද්ධ දර්ශනය ගැන, බුදුදහම ගැන අපි පුංචි කාලේ ඉඳලම ඉගෙන ගත්තා. ඒ නිසා මා කල්පනා කළා දැන් මම ලංකාවේ ආචාර්ය උපාධිය දක්වාම තේරවාදී බුදුදහම ඇසුරු කරගෙන ධර්ම පරිශ්‍රණයන් නියැලිච්ච නිසා මහායාන බෞද්ධ දර්ශනය ගැන අධ්‍යයනයක්, පශ්චාත් උපාධියක්, උපාධි වැඩන්නේ මම රස්සා කරන්නේ නැහනේ. නමුත් ඒ උපාධියක් ඉලක්ක කරගත්තම ඒ විෂය ඉගෙන ගන්න අවස්ථාව ලැබෙන නිසා මම කල්පනා කළා තේරවාදී මහායාන බෞද්ධ දර්ශනය ගැන පශ්චාත් උපාධියක් ජපානයට ගිහිල්ලා කරන්න ඕනේ කියලා. නමුත් එහෙට ගියාට පස්සේ තමයි තේරුනේ ඉංග්‍රීසි භාෂාවෙන් එහෙ බෞද්ධ දර්ශනය ඉගෙන ගන්නට අවස්ථාවක් නැහැ. වෙනත් විෂයන්, උදාහරණයක් කිව්වොත් ඉංජිනේරු විෂය පිළිබඳව, කළමනාකරණ විෂය සම්බන්ධව එහෙම ඉංග්‍රීසි මාධ්‍යයෙන් රිසර්ච් කරන්න, වෙනත් උපාධි ලබා ගන්න අවශ්‍ය පහසුකම් ඒ රටේ තියෙනවා. නමුත් බුදුදහම, මහායාන දර්ශනය, ඒ සංස්කෘතිය ගැන කවුරු හරි කෙනෙක් ඉගෙන ගන්න ඕන නම් ඉස්සෙල්ලාම ඒ රටේ භාෂාව ඉගෙන ගන්න. ජපන් භාෂාව. ලෝකේ ඊටාම දුෂ්කර භාෂාවන් අතර එකක්. හෝඩි දෙකක් තියෙනවා. හිරගනා සහ කතගනා කියලා. ඉතින් ඒ හෝඩි දෙක අකුරු 106 බැගින් තියෙනවා. කන්ජි
රූපාක්ෂර තියෙනවා. ඒක දසදහස් ගාණක්. ඒකේ ප්‍රමාණය තාම කවුරුත් හරියට කියන්නෙත් නැහැ. නමුත් යටත් පිරිසෙන් එහි යමක් ඉගෙන ගන්න නම් රූපාක්ෂර 3000ක්වත් අඩුම දැනගෙන ඉන්න. කන්ජි 3000ක්වත් කියවන්න, ලියන්න, ලිවීම කෙසේ වෙතත් කියව ගන්න සහ ඒ අර්ථය දැනගන්න ඕන. ඉතින් පශ්චාත්තුපාදී ආරම්භ කිරීම වෙනුවට මට එහෙට ගියාට පස්සේ සිදු වුණු දේ තමයි මේ යුනිවර්සිටි එක කතා කරාට පස්සේ ගිහිල්ලා ඉස්සෙල්ලා භාෂාව ඉගෙන ගන්න. ඉතින් දැන් මම භාෂා පාසලක නිහොංගෝ ගක්කෝ කියලා කියනවා. ජපන් භාෂා පාසලක ජපන් භාෂාව ඉගෙන ගනිමින් ඉන්නවා. මගේ පළවෙනි අවුරුද්ද නිමයි. ලබන වසරේ මාර්තු දක්වා ජපන් භාෂාව අධ්‍යයනය කිරීමත් ඉක්බිතිව පශ්චාත්තුපාදියේ කටයුතු ආරම්භ කරන්නටත් අපේක්ෂා කරනවා. ඒක තමයි ටික කාලයකට මේ වසංගත කාලේ මහජනයා රැස් කරලා අපි සිද්ධ කරන ආගමිකවත් පිළිවෙත් අපිට ඇත්තටම අවම කරන්නට සිද්ධ වෙලා තිබෙනවා. තවත් අලුත් ප්‍රභේදයක් ආවොත් නවතා දාන්නට සිද්ධ වෙනවා. මේ తాවකාලික විරාමයක් වෙන්න පුළුවන්. දැන් නැවතත් චීනය ලොක්ඩවුන් කරගෙන යනවා. අපි දන්නේ ඊළඟට මොකද්ද වෙන්නේ කියලා. ඉතින් මම අධ්‍යයනයන් කරන්නට ධර්මය ඉගෙන ගන්න, ධර්මයේ තේරුම් ගන්න උත්සාහ කරන කෙනෙක් නිසා මම කල්පනා කරා ටික කාලයක් ජපානයට වැඩම කරලා මේ අධ්‍යාපන කටයුතු වල නියැලී ඉන්න එක හොඳයි කියලා. ඒ අතරේ මට තව එක ප්‍රතිලාභයක් ලැබෙනවා. ඒ තමයි සාමාන්‍යයෙන් තමන් වහන්සේ විසින් හදපු විහාරස්ථාන තමන්ගේ ගෝලයින් පරිපාලනය කරන තත්වයට එන්නේ තමන් නිර්මාණය කරපු විහාරස්ථානවල විහාරාධිපතින් වහන්සේලා ලෙස ගෝලයෝපත් වෙන්නේ ලොකු හාමුදුරුවෝ අපවත් වුණාම. ඉතින් මට අවස්ථාවක් ලැබිලා තිබෙනවා මම ඉඳිද්දිම මගේ ගෝලයින්ට ඒ අවස්ථාව දීලා ඔවුන්ට මේ කටයුතු කරගෙන යන්න තිබෙන ශක්තිය පිළිබඳව, දැනුම පිළිබඳව, කුසලතා පිළිබඳව යම්කිසි නිගමනයක් ඇති කරගන්නත්. ඒ වගේම ඔවුන්ට උපදේශකයෙක් ලෙස මඟ පෙන්වමින් ඔවුන්ගේ තරුණ කාලය සම්බුද්ධ ශාසනයේ උන්නතියට යොදවන්නත් අවස්ථාව ලැබිලා තිබෙනවා. ඒ නිසායි මේ ජපානයට වැඩම කිරීම වඩා අර්ථාන්විත තෝරා ගැනීමක් ලෙස මා කල්පනා කරා. මේ වටපිටාව බැලුවත් ඔබ වහන්සේගේ කළමනාකරන දක්ෂතාව මනාව පේනවා. ඔබ වහන්සේ නොමැති කාලේ වුණත් ඉතාමත් හොඳින් මේ වටපිටාව නඩත්තු කරගෙන ඒවා ප්‍රයාස අපයාගෙන හරියට වැඩ කටයුතු කරන්න පුළුවන් ශිෂ්‍ය ස්වාමින් වහන්සේලා බිහි කළ බවට ඒත් එක්කම අපේ හාමුදුරනේ දැන් ඔබ වහන්සේ මහායාන දර්ශනය සම්බන්ධයෙන් ඉගෙන ගන්න තව කොච්චර කාලයක් යයිද ජපානයේ? ඒකරුවන් ඉතින් අවුරුදු 2ක් වෙන්නත් පුළුවන්. ඒක අවුරුදු 4ක් වෙන්නත් පුළුවන්. එක තීරණය වෙන්නේ මගේ භාෂාව දියුණු වෙන වේගෙ මත. ඒ පොතපත පරිශීලනය කරන්න මට ලැබෙන හැකියාව මත. දැන් මම වැඩිහිටියෙක් අවුරුදු 42යි. සාමාන්‍යයෙන් මම හැමෝටම අලුත් භාෂාවක් ඉගෙන ගන්නව නම් යෝජනා කරන්නේ ජීවිතේ මුල් අවුරුදු 20 තුල ඒක කරගන්න කියලා. අවුරුදු 30 පැන්නට පස්සේ අවුරුදු 40 පැන්නට පස්සේ අලුතින් භාෂාවක් ඉගෙන ගන්න අප්‍රතිහත ධෛර්යයක් ඕන. මම රෑ 12ට සැතපෙන්නේ, උදේ 4ට නැගිටින්නේ, පැය ගණනක් පාසල ඉගෙන ගන්නවා. ඒත් මතක ශක්තිය වේගෙන් ගිලිහෙනවා. ඒ නිසා අලුත් භාෂාවක් ඉගෙන ගන්න එක ස්ට්‍රගල් කරන්න වෙනවා. ඒකට ගොඩක් මහන්සි වෙන්න වෙනවා. ඒකට ගොඩක් අභියෝග තියෙනවා. ඒත් මම සාමාන්‍යයෙන් එහෙම පරාජය ලේසියට බාර ගන්න කෙනෙක් නෙමෙයි. මම ඒක කරනවා කියලා මගේ හිතට ඉලක්කයක් දුන්නා. මම ඒ ඉලක්කය කරා ටිකක් හිමින්, හොඳටම හිමිනුත් නෙමෙයි, ගොඩක් වේගෙනුත් නෙමෙයි, මධ්‍යම ප්‍රමාණයෙන් මම ඒ භාෂාව තුල උඩට එමින් තියෙනවා. ඒත් මට හරියටම කියන්න බෑ තව කොච්චර කාලයක්
ඇත්තටම මේ අධ්‍යයනයන් එක්ක මගේ කාලය ගෙවන්න වෙයිද කියන එක කියන්න බෑ. ඒත් එක්කම ඔබ වහන්සේගේ අධ්‍යයන අරගලයට අපි හිතසිතින්ම සුප්‍රාර්ථනා කරනවා ඒක ඒ ආකාරයෙන් ඉෂ්ට සිද්ධ කරගන්න ඔබ වහන්සේට හැකියාව ලැබෙන්න කියලා. ඒත් එක්කම අපේ හාමුදුරනේ ශ්‍රාවකයෝ හැටියට දායකයෝ හැටියට පන්සල් එක්ක ගනුදෙනු කරන බොහෝ බෞද්ධ ජනතාවට ඔබ වහන්සේ ලංකාවෙන් නික්මීම කෙටි කාලයකට හෝ අවුරුදු 2-3ක් කියලා කියන්නේ කෙටි කාලයක් නෙමෙයි. හිතට එච්චර හොඳ කාරණාවක් නෙවෙයි සතුටු දනවන කාරණාවක් නෙවෙයි විශේෂයෙන්ම මේ කාලේ. ඔව් මෙහෙමයි. මම ප්‍රසිද්ධ රූපවාහිනී නාලිකාවල වැඩසටහන් වලින් ඈත් වෙලා හිටියට මං සතියට අඩුම ධර්මදේශනා 4ක් හෝ 5ක් Facebook එක සහ YouTube එක පාවිච්චි කරලා සිද්ධ කරනවා. ඒ නිසා ඇත්තටම අද මීඩියා කියන්නේ මාස් මීඩියා විදියට ගත්ත සෝෂල් මීඩියා තමයි ප්‍රබල තැනක. ඔයගොල්ලෝ දිවයින පත්තරේ ඉන්ටර්විව් එක කරාට දිවයින වෙබ් එක සහ YouTube එක ඔයගොල්ලෝ පාවිච්චි කරා. මොකද ඔයගොල්ලෝ දන්න පත්තර කියවන මිනිස්සු පොඩ්ඩයි ඉන්නේ දැන්. දැන් කවුරුත් සර්ච් කරන්නේ YouTube එක. Facebook එක. ඉතින් ඒ නිසා මං හිතන්නේ ලංකාවේ බෞද්ධ පිරිසට බෞද්ධ නොවන ශ්‍රී ලාංකිකයෝ ගොඩක් කතෝලිකයෝ මුස්ලිම් මිනිස්සු මගේ දේශනා අහනවා. දෙමළ මිනිස්සු ගොඩක් දේශනා අහනවා. ඉතින් ඒගොල්ලෝ කාටත් මං හිතන්නේ මගේ නම යටතේ Facebook එක සර්ච් කරත් YouTube එක සර්ච් කරත් ඕනේ තරම් අලුත් දේශනා හැම සතියෙම අලුත් දේශනා 5ක් විතර මම වැඩ ඉන්න කනගවා සුගත භාවනා මධ්‍යස්ථානයේ ඉඳගෙන සිද්ධ කරන ඒවා ශ්‍රවණය කරන්ට ලැබෙනවා. අර ගමින් ගමට ගිහිල්ලා කරන වැඩසටහන් සහ රූපවාහිනී වැඩසටහන් විතරයි මගේ අරුණේ තාපු ටික කාලෙට එවැනි වැඩසටහන් කීපයකුත් සිද්ධ කළා. ඒත් එක්කම අපේ බෞද්ධ ජනතාවට තියෙන සැකයක් තමයි බොහෝ දෙනා පිටරටකට ගියාට පස්සේ දැන් මේ ලංකාවේ තියෙන තත්ත්වෙත් එක්ක ඒ රටවල් වල නවතින්න පුළුවන් කියලා. ඒ තත්ත්වය ඔබ වහන්සේටත් අත්වේද කියලා අපිට කිසියම් සැකයක් තියෙනවා. ඒ සම්බන්ධව ඔබ වහන්සේට කිසියම් සහතිකයක් හරි පොරොන්දුවක් හරි දෙන්න පුළුවන්ද මේ වෙලාවේ? මෙහෙමයි තියෙන්නේ. ඉතින් බෞද්ධ භික්ෂුවක් කියන්නේ ඕන තැනක් අතෑරලා යන්න පුළුවන් කෙනෙක් වෙන්න ඕන. ලංකාව, ජපානය, ඇමරිකාව නෙමෙයි. තමන්ට ලැබෙන ඕනම තැනක් අතෑරලා තව තැනකට සංචාරණය කරන්න ඒ නිදහස මනසේ බෞද්ධ භික්ෂුවකට තියෙන්න ඕන. ඒ නිදහස නැත්තම් එයා එක තැනකම බැඳුණු වහල්ලුණු මුසපත්තුණු කෙනෙක් නම් ඒකේ අදහස තමයි යාට තව ගොඩක් දේවල් පුහුණු කරගන්න තියනවා කියන එක. නමුත් මම ජපානෙත් වැඩ ඉඳී ලංකාවෙත් වැඩ ඉඳී එහෙම මේ රටට වෛර කර කර ද්වේෂ කර කර බැන රටෙන් පැනලා දුවන්න මම හිතන්නේ කවදාවත් මම එතෙන්ටපත් වෙනවා කියලා. නමුත් මම කැමති ලෝකේ පුරාම ධර්මදේශකයෙක් ලෙස සංචාරය කරන්න. ජපානය විතරක් නෙමෙයි බටහිර ලෝකයට, යුරෝපයට තේරවාදී බුද්ධ ධර්මය රැගෙන යන දූතයෙක් විදියට මගේ ජීවිතේ ඉතුරු කාලය ගත වෙන්න ඕනේ. මගේ දක්ෂ ගෝලයෝ ඉන්නවා මේ සේනාසන පරිපාලනය කරන්න. ඒගොල්ලෝ දක්ෂ ලෙස කටයුතු කරද්දී මම ලංකාවෙත් ඒ වගේම බටහිර ලෝකයේත් ඒ වගේම යුරෝපයේත් මා විශ්වාස කරනවා ඉදිරි කාලේ ධර්ම දූතයෙක් විදියට කටයුතු කරાવી. හැමතැනම ඉඳීවි හැමතැනම නොඉඳීවි. එහෙම තමයි කියන්න පුළුවන්. එතකම අපේ හඳුනන ඔබ වහන්සේ ලංකාවේ තරුණ තරුණියන් වෙනුවෙන් විශේෂ ඉලක්ක ගත කළා දේශනා කරපු ස්වාමීන් වහන්සේ කෙනෙක්. සමහර වෙලාවට ඔබ වහන්සේ එහෙම ඉලක්ක කරන්න නැතුව ඇති. නමුත් ඒක අපිට අපේ ප්‍රඥාවට හරි මොකට හරි අපිට ඒක දැනෙන්න පටන් ගන්නවා. ඒවත් එක්ක තමයි ඔබ වහන්සේ වටා බොහෝ ශ්‍රාවක ශ්‍රාවිකාවෝ එකතු වෙන්නේ. ඒ හින්දා මේ වෙලාවේ ඔවුන්ට කියන්න තියෙන්නේ මොකද්ද ඔබ වහන්සේට? ඇත්තටම රුවන් තරුණ ළමයින්ට මට දෙන්න පුළුවන් උපදේශය තමයි මේ ලංකාව මේ ඉදිරි වසර දෙකක කාලය ගත්තොත් මගේ සාමාන්‍ය දැනුමේ හැටියට තාම දුෂ්කරම ආර්ථික අර්බුදයකට අපි මුහුණ දෙන කාලයක්. IMF එක මැදිහත් වෙලා තිබුණත්
එහි යම්කිසි ආකාරයකට මේ අර්බුදයට අදාළ ඒගොල්ලෝගේ උදව් උපකාර එක්ක ගොඩ නැගෙන්නත් යටත් පිරිසෙන් තව 6-7 මාසයක process එකක් තියෙනවා. ඒ බෙහෙත් තිත්ත වැඩි වෙයි කියලාත් කියනවා සමහර. ඒක දන්නේ නැහැ. මම ඒක දන්නේ නැහැ. ඕන් ඉදිරිපත් කරලා තියෙන කොන්දේසි මම කියවලත් නැහැ. මොනවත් නැහැ. නමුත් විනිවිද භාවය කොයි රටකටත් අවශ්‍යයි. ඒ ආධාර උපකාර කරන්න උන් බලාපොරොත්තු වෙන්නේ ට්‍රාන්ස්පරන්සි නම් ඒක අපි දෙන්න ඕන. ඒක නොදී අපේ රහස් හොර එක්ක ලෝකේ රටවල් අපිට උදව් කරයි කියලා බලාපොරොත්තු වෙන්න තරම් අපි අනුවන වෙන්න බෑ. නමුත් ඔවුන්ට අපේ ස්වාධීනත්වය, අපේ වටිනාකම්, අපේ රටේ ඒකීය භාවය, භූමිය අඛණ්ඩ භාවය, අපේ ජාතීන් අතර සමගිය, පළුදු වෙන වැඩසටහන් ඔවුන්ට යෝජනා කරන්න අවශ්‍යතාවයක් තියෙද කියලා මම දන්නේ නැහැ. නමුත් ඔවුන් ඒවා යෝජනා කරත් මා විශ්වාස කරන්නේ ඉතින් අපි ස්වාධීන රටක්නේ. ඒක පාලනයේ ඉන්න කවුරුන්නෝ දැනගන්න ඕන ඒගොල්ලොන්ට එක්ක සාකච්ඡා කරන්න. ඒගොල්ලෝ කවුරුවක්වත් අපිව බලහත්කාරයෙන් යටත් කරගන්නේ නැහැ. IMF එකට අපි යනවා මිසක අපි ගාවට IMF එන්නේ නැහනේ. ඒ නිසා ඒක අපි දැනගන්න ඕන අපේ ස්වාධීනත්වය තියාගෙන බුද්ධිමත්ව ඒගොල්ලොත් එක්ක වැඩ කරන්න. ඉතින් තරුණ ළමයින්ට මට යෝජනා කරන්න තියෙන්නේ ආර්ථික අර්බුදය තව පවතී. ඒත් ඔයගොල්ලෝ හොඳට ඉගෙන ගන්න. දිනපතා ඉගෙන ගැනීම නවත්තන්න එපා. දැනුම දියුණු කරගන්න. විශේෂයෙන්ම තාක්ෂණික ශාස්ත්‍රයේ කුසලතා සහිත කෙනෙකු බවට ඔබ තාක්ෂණ ඥානය, තාක්ෂණික කුසලතා, තාක්ෂණික දක්ෂතා ඔබ ඇති කරගන්න. මොකද ඔබ ඉපදුනේම ඩිජිටල් ලෝකයක. ඔබ හැදෙන්නේ වැඩෙන්නේ සහ වැඩිහිටියෙක් වෙන්නේ ඩිජිටල් ලෝකයක. 5G යුගය තුල ඔබ හැදෙන්නේ වැඩෙන්නේ. ඉතින් ඔබට මං හිතනවා සාපේක්ෂව අනෙක් අයට වඩා වැඩි පහසුවක් තියෙනවා ආර්ථික උත්පාදනයට. නවෝත්පාදන ක්‍රියාවලියකට ඔබේ දැනුම එකතු කරා. හැබැයි ඔබ මූලික අධ්‍යාපනය ඉතාම හොඳින් කරගත යුතුයි. O level සමත් විය යුතුයි. A level සමත් විය යුතුයි. ඉංග්‍රීසි භාෂාව ඇතුළු වෙනත් භාෂාවන් හොඳට ඉගෙන ගත යුතුයි. පරිගණක ශාස්ත්‍රයේ ඔබ ඉහළට යා යුතුයි. මොකද තාක්ෂණිකව සිද්ධ කෙරෙන හැරවුමකින් මිසක ලංකාවට තිරසාර ආර්ථිකයක් අනාගතයට ගොඩනගන්න ලැබෙන්නේ නැහැ කියන එක තමයි මම පුද්ගලිකව විශ්වාස කරන්නේ. අපේ අනෙක් සියලු දේවල් එක සීමාවක දැන් නවතිනවා. නිසා දරුවෝ අපේ තරුණ ළමයි කම්මැලි නැතුව වීරයවන්තව වයස කීය වුණත් කමක් නැහැ ඉගෙන ගන්න. තමන්ට ගෝල් එකක් තියෙන්න ඕන. තමන් ගැන හිතන්න. තමන් ගැන හිතන මිනිස්සුන්ට තමයි ලෝකයට යහපතක් කරන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේ දුකින් නිදහස් වෙච්ච හින්දා තමයි අනිත් අය දුකින් නිදහස් කළේ. බුද්ධෝහං බෝධිසාමි, මම බුද්ධත්වයට පත් වෙමි. ඒ වගේම අනිත් අය අවබෝධයට පත් කරවමි. මුලින් තමන්ගේ ප්‍රශ්නේ විසඳ ගන්න. තමන්ගේ දැනුම පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා නම් ඒක විසඳ ගන්න. තමන්ගේ විනය ප්‍රශ්නයක් තියෙනවා නම් ඒක දියුණු කරගෙන ඒ ප්‍රශ්නේ විසඳ ගන්න. තමන්ට කුසලතා පිළිබඳව ප්‍රශ්නයක් තියෙනම් ඒ කුසලතා දියුණු කරගන්න. ඒවට කම්මැලි වෙන්න 7-8 වෙනකන් උදේ නිදා ගන්න ඒව කරලා වෙලාව තියෙන වෙලාවට ඒව කරන්න බෑ. එහෙම part time වැඩවලින් කවුරුවත් දියුණු වෙන්නේ නැහැ. යම් කිසි දෙයක සාර්ථකත්වයක් ඕන නම් ඒක උපරිමයි. ඒක උපරිමය ඔබ ඒකට දායක වෙන්න ඕන. අපි යම් කිසි දෙයකට ලබා දෙන දායකත්වයේ ප්‍රමාණය මත තමයි අපට එහි ප්‍රතිඵලය ලැබෙන්නේ. දෙන දේවල් තමයි ලැබෙන්නේ කියලා හිතා ගන්නකො. දෙන දේවල් තමයි ලැබෙන්නේ. ඉතින් අපි යම් කිසි දෙයකට දෙන දායකත්වය කොච්චරද ඒ මට්ටම එක්ක මම විශ්වාස කරනවා ඔබට අවශ්‍ය කරන සාර්ථකත්වය ලැබෙවි. මෙතන පරද්දන්න තියෙන කම්මැලිකම, මෙතන පරද්දන්න තියෙන අවීර්යවන්තකම, මෙතන පරද්දන්න තියෙන අරමුණක් නැති වැනෙන සුළු ජීවන ක්‍රමය, ඒවා පෙරද්දුවොත්
රටේ ආර්ථික අර්බුදයක් තිබුණත් මොනවා තිබුණත් ගමන යන මිනිස්සයා ගමන යනවා. අර්බුදයේ ඇතුළෙම තමයි බොහෝ දේවල් නිර්මාණය වෙන්නේ. දක්ෂ නැවියෝ බිහි වෙලා තිබෙන්නේ සාමකාමී මුහුදේ නෙමෙයි. රළු ඡණ්ඩ මාරුත එක්ක මහ කුණාටු එක්ක තමයි දක්ෂ නැවියෝ තමන්ගේ නෞකාව අදාළ තොටුපළ කරා රැගෙන යන්නේ. එහෙම රැගෙන ගියපු මිනිස්සු තමයි විශිෂ්ටයෝ ලෙස ගෞරවයටපත් වෙන්නේ. ඒ නිසා මුකුත් ප්‍රශ්නයක් නැති වෙලාවේ අපි උඩට යනවා. දැන් ප්‍රශ්න හින්දා අපිට උඩට යන්න බෑ වගේ කතන්දරවල ඉන්න එපා. ඔක්කොම කතන්දර. ඒවා නොහැකියාවෙන් පිරුණු කම්මැලියන්ගේ අදහස්. උත්හානවතෝ උත්සාහවන්ත වෙන්න, සත්‍යමතෝ සිහියෙන් ඉන්න, සුචිකම්මස්ස නිසම්මකාරිනෝ කරන දේවල් හරියට කරන්න, නිවැරදිව නිර්වුල්ව ප්‍රඥාවන්තව කරන්න, සංයතස්සච සංයමයෙන් ඉන්න, ධම්මජීවිනෝ හැමතිස්සෙම යථාර්ථවාදී උතුම් ධර්මය තේරුම් අරගෙන වැඩ කරන්න, තරුණ ළමයින්ට දූලට පුතාලට කාටවත් වරදී කියලා මා හිතන්නේ. එතකම අපේ හාමුදුරනේ ඔබ වහන්සේ මේ පසුගිය වසර දෙකම ගත කළේ ඉතාමත් දියුණු රටක. අපේ රටත් එක්ක ගත්තට පස්සේ සාපේක්ෂව ඉතාමත් දියුණු රටක. අපේ පරිපාලන ක්‍රමවේද සහ අපේ පාලිතයෝ සහ පාලකයෝ මේ කට්ටියගේ ක්‍රමවේදත් එක්ක ජපානයේ කොහොමද අපේ හාමුදුරනේ ඔබ වහන්සේ විග්‍රහ කරගන්නේ? කොහොමද හඳුනගන්නේ? මොනවද වෙනස්කම්? ජපානයේ ඉතාම නීතිගරුක රටක්. අපේ රට නීතියේ සාධාරණත්වයේ සම්බන්ධ ප්‍රශ්නයක් තියෙන රටක්. ජපානයේ අගමැතිවරයාටත් ජපානයේ පුරවැසියාටත් එකම නීතිය. කාටවත් නීතියෙන් පිට ගමන් කරන්න බෑ. කිසිම දේශපාලකයෙකුටවත් කිසිම පුරවැසියෙකුටවත් අධිවේගී මාර්ගයක වේග සීමාව ඉක්මවල වාහනය පැදලා ඔයා එහෙනම් පරිස්සමින් යන්න කතා හම්බ වෙන්නේ නැහැ. කාටත් තමන්ගේ ලයිසන් එකේ පොයින්ට්ස් ප්‍රමාණයක් නැති කරගන්න වෙනවා. කාටත් පනවන දඩය ගෙවන්න වෙනවා. ඒක දේශපාලකයාද, හාමුදුරුවෝද, පූජකතුමාද, පුරවැසියාද එහෙම එකක් නැහැ. කවුරුත් නීතිය ගාව සමානයි. ලංකාවට හරියන්න ඕනි නම් ස්ත්‍රී පුරුෂ ભેදයකින් තොරව, ගිහි පැවිදි ભેදයකින් තොරව, බල දුබල ભેදයකින් තොරව සියලු මිනිසුන්ට, පාලකයින්ට පාලිතයින්ට සියලු මිනිසුන්ට සමාන නීතියක් රට තුල තියෙන්න ඕන. නීතිය ක්‍රියාත්මක කරද්දී මූණු බැලීම් නැති වෙන්න ඕන. වාර්ගික නැති වෙන්න ඕන. ආගමික නැති වෙන්න ඕන. සාධාරණ වෙන්න ඕන. එතකොට රටකට හරියනවා. අනිත් එක ආයතනික වැඩ කරනවා නම් ඒ ආයතනික නීතියට ආයතනයේ සචෝගේ කචෝගේ බුචෝගේ හේ ඉන්නව ප්‍රධානියෝ ඩිරෙක්ටර් චෙයාමන් ඒ කට්ටියට කියන නම් ඒවනේ. ඒගොල්ලොන්ගේ ඉඳලා කයිෂයින් සමාගම් සේවකයා දක්වා සියලුම දෙනා එක රංචුවක් විදියට, කණ්ඩායමක් විදියට තමන්ගේ ආයතනික ඉලක්ක ජය ගන්න වැඩ කරනවා. ඉතින් එවැනි සාමූහික ව්‍යායාමයන් තිබෙනවා නම් අපේ රට ගොඩාක් දියුණු කරගන්න ගොඩක් පහසුකම් තියෙන රටක්. තාම වටින රටක් අපේ රට. ජපානයට සාපේක්ෂව ගත්තොත් ජපානයේ කොච්චර භූමිකම්පාද? ගිනි කන්දක් තියෙනවා දෙක තුනක්ම. ෆුජි කන්ද සක්‍රිය නෑ. නමුත් සක්‍රිය ගිනි කඳු සමහර අයිලන්ඩ් වල තියෙනවා. හැම දවසකම සුළු ප්‍රමාණයේ හෝ භූමිකම්පාවක් වෙනවා. වසරකට භූමිකම්පා 2000 ගණනක් සිද්ධ වෙන බව තමයි ඔවුන් කියන්නේ. අඩුම තරමින් අපි කාමරෙන් එළියට දුවන්න ඕනේ භූමිකම්පා මං ඉඳපු කාලය තුල 7-8ක් විතර ආවා. ඔව් 6ක් විතර ආවනේ. ඒ කියන්නේ 5ට වැඩි 6ට වැඩි ටිකක් හෙල්ලෙනකොට අපි කාමරෙන් එළියට යන්න ඕනේ. පන්සලෙන් එළියට බහින්න ඕනේ අපි. මේස යටට යන්න ඕනේ. එච්චර අභියෝග තියෙති. ඒ මිනිස්සු දිනු වෙලා තියෙනවා. අපිට මොන භූමිකම්පාද? අපිට හැමතිස්සෙම සුනාමි අවදානක් නැහැ. මේ රික්ටර් මාපකේ 6.5 පැන්න ගමන් මුළු රටේම තියෙන ෆෝන් වල එලාම් එකක් එනවා. ඉක්මනින් අයින් වෙන්න ඉන්න තැන් වලින් රැකවරණ තැනකට යන්න කියලා. ඒගොල්ලෝ කරලා තියෙන ඒගොල්ලොන්ගේ ප්‍රශ්නේ ඇතුලේ තාක්ෂණي දිනු කරන් තියෙනවා. ඒගොල්ලෝ මූණ දීපු දුක්ඛන්දර ඇතුලේ
ඒගොල්ලොන්ගේ දැනුම සහ කුසලතා දියුණු කරගෙන තියෙන ඊට අදාළ ඩිසිප්ලින් එක හදන් තියෙනවා. ඉතින් අපේ රටට ඉදිරි ගමනක් ඕන නම් ඇත්තටම ජපානය වගේ මං කියන්නේ ඒක ක්වොලිටි රටක් කියලා. ඒ වගේ රටවල් වලින් තමයි ණයක් ගත්තත් ගන්න ඕන. ඒ වගේ රටකින් තමයි දැනුම ගන්නව නම් ගන්න ඕන. කුසලතා ගන්නව නම් දියුණු කරගන්න ඒ මාර්ගය හොයා ගන්න ඕනේ. ඒ වගේ රටක් එක්ක ඒ වගේ රටවල් මිත්‍රයෝ ලෙස තියාගෙන තමයි අපි කටයුතු කරන්න ඕනේ කියලා මම පුද්ගලිකව හිතනවා. ඒ ගන්න ගොඩක් දේවල් තියෙන නරක පැති තියෙනවා. ඒ සියදි විනාශා ගැනීම ඊටාම ඉහළ ගයක්. ඒක නරක තත්ත්වයක්. ස්ට්‍රෙස්, ડિප්‍රෙෂන් අධිකයි. ඒවට මොනවද අපි හඳුනන්නේ ඒගොල්ලෝ හේතු විදිහට හොයාගෙන තියෙන්නේ? අධික වෙහෙස. අධික ලෙස වැඩ කිරීම. යන්ත්‍ර සූත්‍ර වගේම මිනිස්සුත් රොබෝලා වගේ වැඩ. පවුල් සම්බන්ධතා බිඳ වැටීම. ඒගොල්ලොන්ට හොඳ ෆැමිලි ලයිෆ් එකක් නැහැ. ලංකාවේ හොඳ ෆැමිලි ලයිෆ් තියෙනවා කියලා නෙමෙයි මම කියන්නේ. ඒගොල්ලොන්ට සාපේක්ෂව මේ හොඳ පවුල් සංස්ථාවක් තියෙනවද කියන ප්‍රශ්නේ තියෙනවා. සාකච්ඡාවට සංවාදයට ඔවුන් කොහොම හරි වෙලාව හදා ගන්නවා. නමුත් අඩුකම නාගරිකරණය තුළ හැමෝම දැන් ටෝකියෝ වල ප්‍රධාන දුම්රිය පොළ ගත්තොත් එක ක්ෂණයක් එක මිනිස්සෙකුට ඒක නැවතිලා ඉන්න බෑ. නැවතිලා හිටියොත් විසික්ක වෙලා යන වේගෙට මිනිස්සු. ලෝකේ වේගෙම මිනිස්සු හුවමාරු වෙන්නේ ටෝකියෝ වලනේ. ඒ ලොකු ප්‍රධාන මේ දුම්රිය ස්ථානේ. ඉතින් මිනිස්සු හරි කාර්යබහුලයි. ඒ නිසා මිනිස්සු ආතතියෙන් ඉන්නවා. ඊළඟට මට හිතෙනවා ඒ රටේ අර දරුවන්ට පවා පුංචි කාලේ ඉඳලා තමන්ගේ හැම ප්‍රශ්නයක්ම තමන් විසඳ ගන්න ඕනෑ කියලා තනියම අදහසක් කවද්දනවා. ඉතින් ළමයි ගොඩක් සුසයිඩ් කරගන්න අවස්ථා තරුණ වියට එනකොට අපි දකිනවා. ඒක හොඳ පැත්තකුත් තියෙනවා නේද? අපි තමයි වගකීම් ලබා දෙන එක දරුවන්ට. ඒක හරි. වගකීම් ලබා දීම ඉතාම හොඳ දෙයක්. ළමයින්ට ළමයින්ගේ කොටස. නමුත් අර අනිත් අය එක්ක කතා කරන්න, අනිත් අය එක්ක සාකච්ඡා කරන්න, විවෘත වෙන්න ඒගොල්ලොන්ව හොළඹවන්නේ නැතිකම ඒගොල්ලොන්ගේ ප්‍රශ්නයක්. මම එක ජපන් සෙන්සෙලා එක්ක ගුරුතුමන්ලා එක්ක මගේ පාසලේදී සාකච්ඡා කරලා තියෙනවා. ඇයි ජපානයේ මේ ප්‍රශ්නේ විසඳ ගන්නේ නැත්තේ කියලා. වුණුත් ඒක ඇත්තම ප්‍රශ්නයක් ලෙස පිළිගන්නවා. මම හිතනවා අනාගතේ අපේ ථේරවාදී බුද්ධ දර්ශනය තුළ අපි මේ සාකච්ඡා කරන දේවල් දැනටම අපේ සුදම්ම සාමිනහන්සේ මම වැඩ ඉන්න පන්සලේ ලොකු හමුදුරුවෝ ඉතාම ලස්සනට ජපන් බසින් ථේරවාදී ධර්මයේ පැහැදිලි කරනවා. තවත් සාමිනහන්සලා ගොඩාක් ඉන්නවා. මම හිතනවා ජපන් මහායාන ආගමේ තියෙන ප්‍රශ්නේ තමයි ඒගොල්ලෝ වන්දනාමාන විතරයි. ඒගොල්ලෝ වඳිනවා. මරණයක් ගැනම සූත්‍රයක් කියනවා. දාන ගෙනෙILLක් නැහැ. ඊට අමතරව වෙනත් ඒ අඳුනගත්තු ආගමික චාරිත්‍ර කීපයක් විතරයි තියෙන්නේ. ඉතින් අර ඒ ආගමෙන් අද මේ ලංකාවේ මහජනයාට හාමුදුරුවලා කරන සේවාව ඇත්ත වශයෙන්ම ජපානයේ ආගමෙන් මිනිස්සුන්ට කෙරෙන්නේ නැහැ. ඒක හරි ඛේදවාචකයක්. ඒ කියන්නේ මේ බඩු බෙදන එක නෙමෙයිනේ ආගමක දහමකදී. මිනිස්සුන්ට හිත නිවා ගන්න දෙයක් කරලා දෙන්න බෑ. ඒ රටේ එහෙම බඩු බෙදිල්ලකුත් නැහැ. අර සාම්ප්‍රදායික පොඩි වන්දනාවක් මිසක සූත්‍ර සජ්ජායනාවක් මිසක මේ බුදුහාඳුරුවන්ගේ ධර්මය මත පදනම් වෙලා සංවාදයක් නැහැ. ළමයි එක්ක හෝ වැඩිහිටියෝ එක්ක හෝ එහෙම මේ ධර්ම සාකච්ඡා සංස්කෘතියක් එහෙම එකක් හරියම අඩුයි. මං හිතන්නේ නෑම කියන්න මට බෑ. ඒ වුණාට හරි අඩුයි. ගොඩක් අයගෙන් අහුවොත් මොකක්ද ආගම කියලා නිකන් නිරාගමික වගේ තමයි ඉන්නේ. ඒගොල්ලෝ හැබැයි පන්සලට යනවා අවුරුද්දකට සැරයක්. ජින්ජා කියලා තියෙනවා, දේවාල තියෙනවා. ඒවට යනවා අවුරුද්දකට සැරයක්. මං හිතනවා ථේරවාදය ජපානයේ ස්ථාවර වුණා නම්
ඒක මහායානික සංස්කෘතියක හැදිච්ච රටක් නිසා තේරවාදී බෞද්ධ දර්ශනයේ ඊටාම වටින හරවත් දේවල් අර සංස්කෘතික උරුමයට හානියක් නොවෙන්න අපි කියලා දෙන්න ඕන. මිනිසුන්ගේ ප්‍රශ්න කියන එක දුක කියන එක කාගෙත් දුක දුකමනේ. දුකට හේතුව කොයි ලෝකේ තිබුණත් දුකට හේතුව ඒ හේතුව මිසක වෙන මොකක්වත් වෙන්නේ නැහැ. ඒක නැති කරගන්න තියෙන ක්‍රමවේදයේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ආර්ය අෂ්ටාංගික මාර්ගය අර වෙන ක්‍රමයක් නැහැ. දුකින් නිදහස් වීම තමයි නිවන කියන එක ඇර වෙන විකල්පයක් කොහෙවත් නැහැ. ඒක කියලා දෙන්න ඕනේ මිනිස්සු. ඒක සාකච්ඡා කරනවා නම් මං හිතනවා මම ඔය සමහර ජපන් ජාතිකයෝ එක්ක කතා කරාම ඒ ජපන් ජාතිකයෝ මට කියනවා මේ ඔබෝසන් කියන්නේ හාමුදුරුවෝ ඉක්මනට මේ නියොංගෝ ජපන් භාෂාව ඉගෙන ගන්න කියලා. ඔයා කියලා දෙන දේවල් අපේ ෆැක්ටරි එකට ඇවිල්ලා පැයක් කතා කළොත් ඒ මිනිස්සු සතුටින් අහගෙන ඉඳී. ඉතින් මං හිතනවා ජපානයේ ඒ හිඩස තියෙනවා, ඒ අර්බුදේ තියෙනවා. එතන ප්‍රශ්නයක් තියෙනවා. කවුරුත් ෆ්‍රී සර්විස් එකක් මුකුත් කරන්නේ නැහැ. හැම එකක්ම සල්ලි වලින් යන්නේ. ඒ වුණාට ජපානයේට එහෙම සමාජය සුවපත් කරන වැඩසටහනක් තියෙනවා නම් ජපානයේ තව ගොඩාක් ප්‍රශ්න විසඳ ගන්න පුළුවන්. පරම පවිත්‍ර රටක්, ඉතාම හොඳ රටක්, ඊට එහා රටක් නෑ වගේ එකක් නෙමෙයි. ජපානෙට යන්න කවුරු හරි ළමයි බලාපොරොත්තු වෙනවා නම් මම ඒ ළමයින්ට කියන්නේ ජපානේ පේන තරම් සුන්දර නෑ. ජපානේ සකුරා මල් සුන්දරයි, හිම වැටුනම සුන්දරයි, පාරවල් පිරිසිදුයි. හැබැයි ජීවිතේ සුන්දර නෑ. ජීවිතේ කර්කශයි. සීත කාලේ අධික ලෙස වැඩ කරන්න ඕනේ. රස්නේ කාලේ අධික ලෙස වැඩ කරන්න ඕනේ. ටැක්ස් ගෙවන්න ඕනේ. කියක් හරි ගිහියෙකුට ඉතුරු කරනවා කියන එක බෑ නෙමෙයි, ඉතාම දුෂ්කර දෙයක්. අනිත් එක ඉස්කෝලේකට ආපු ගමන් ගොඩක් අය හිතනවා ජපන් පාසලකට ආපු ගමන් යන්න විතරයි ඕන, ගියපු ගමන් ඉඳලා හොඳට හම්බ කරන්න පුළුවන්. ඔක්කොම බොරු. ඒ ඔක්කොම බොරු. එහෙම හම්බ කරන්න බෑ. පාසල් කාලය තුල part time job කරන්න ළමයින්ට හම්බ වෙන්නේ සුළු අවස්ථාවක්. සුළු පැය කීපයක්. ඊට වැඩිය වැඩ කරන්න නම් රෑ එළි වෙනකන් part time හොරෙන් කරන්න ඕන, නීති විරෝධීව. නීතිගරුකව කරන්න බෑ. නීතිගරුකව කරන්න හම්බෙන්නේ පොඩි ප්‍රමාණයයි. ඒව කරන ගමන් භාෂා පාසලෙන් දෙන homework ටික කරන්න බෑ. මම රස්සා කරන කෙනෙක් නෙමෙයිනේ. මගේ දායකයෝ මාව කනගවත් සුගත භාවනා මධ්‍යස්ථානයේ දායකයෝ මාව ඉස්කෝලේට වඩම්මන් යනවා වාහනයකින්. ඉස්කෝලේ ඉවරු නම් හවස 3ට තව ව්‍යාපාරික මහත්මයෙක් ඇවිල්ලා මාව පන්සලට වඩම්මන් එනවා. ඒගොල්ලෝගේ ව්‍යාපාරික කටයුතු කැප කරගෙන මගේ කල්යාණ මිත්‍රයෝ කීප දෙනෙක් අපේ අජිත් මහත්මයා, ලෙස්ලි මහත්මයා, රණවක මහත්මයා කියලා 3 දෙනෙක් ඉන්නේ. 3 දෙනා පුදුම කැපවීමක් කරනවා. මගේ අධ්‍යාපනය, මගේ ධර්ම ප්‍රචාරක කටයුතු වලට මගේ කල්යාණ මිත්‍රයෝ කීප දෙනෙක් ඉන්නවා. දමිත් සහ ඒ වගේම තාරක කියලා අයලා දෙනෙක්. ඒගොල්ලෝ ගොඩාක් උදව් කරනවා මට. ඒගොල්ලොන්ගේ කොච්චර උදව් තිබුණත් මට සියලු පහසුකම් ඒ රටේදී මගේ සිංහල බෞද්ධ දායකයෝ ලබලා දීලා තිබුණත් මගේ හෝම්වර්ක් ටික කරගන්න මට වෙලාව මදි එච්චරට දෙනවා. ඒතර ගිහියෙකුට වගේ නම් ගිහියෙකුට මම මේ කියන්නේ ගිහිල්ලා ඒකේ සර්වයිව් වෙන එක ලේසි නෑ. ගොඩක් ළමයි අන්තිමට තේරෙනවා ගිහිල්ලා කරගන්න දෙයක් නෑ. ඊළඟට ඒගොල්ලෝ පනිනවා, ඕවර්ස්ටේ වෙනවා. ඉස්කෝලේ එන්නේ නැතුව මග අරිනවා. මග ඇරලා ඊළඟට රිෆියුජි ඉල්ලනවා. ලංකාවේ ලොකු ප්‍රශ්න තියෙනවා යන්න බෑ කියලා බොරු තොරතුරු මුළු ලංකාවම පාවලා දීලා ත්‍රස්තවාදියෝ ඉන්න රටක්, බෙල්ල කපන්න එන රටක්, පාට්ටපල් බොරු කියලා රිෆියුජි දාගන්නවා. ජපානේ රිෆියුජි දෙන්නේ නැහැ. නිකම් පොඩි වීසා එකක් දීදී ඒගොල්ලොන්ට අවශ්‍ය දවස දක්වා ඒගොල්ලෝ ඉන්න දෙනවා. ඊට පස්සේ යවනවා. ෆ්ලයිට් එකට දාලා එවනවා. ඒ අතරේ හොයාගන්න කීයක් හරි තමයි. හැබැයි මම ළමයින්ට කියන්නේ ජපානයට එන්න. ජපානට එනවා නම් මෙහි අඩුම N4 පාස් වෙලා එන්න. N4 කියන විභාගේ ජපානට එන්න ඕන අය දන්නවා. ඒක පාස් වෙලා එන්න. එනවනම්
මොකද ජපානයේ මිනිස්සු හිතන්නේ ඔබ එනකොට ඔබ ගොඩක් සල්ලි පෙන්නනවානේ. මේ රටේ ගිණුම් වල සල්ලි පෙන්නනවා. ඉතින් ජපානයේ මිනිස්සු හිතන්නේ ඇත්තටම මේ සල්ලි තියෙන මිනිස්සු තමයි එන්නේ කියලා. ජපාන්නු අපි වගේ පට්ටපල් බොරු කියන්නේ නැහනේ, බොරු කරන්නේ නැහනේ. එතකොට ඒගොල්ලෝ හිතනවා මේ ලංකාවෙන් සල්ලි එවනවා මේගොල්ලොන්ට ඉගෙන ගන්න කියලා. හැබැයි මේ එක එක්කෙනාගේ සල්ලි මාස කීපයකට ගිණුමේ දාලා එන්නේ කියලා අපි දන්නේ. මම ළමයින්ට කියන්නේ ළමයි ඔයගොල්ලෝ එක එක්කෙනා කියන ඒවා අහලා ඒ වගේ ජීවිතේ රිස්ක් එකක් ගන්න එපා. අන්තිමට ඔයගොල්ලොන්ගේ සල්ලිත් නැති වෙලා ඔයගොල්ලොන්ට ලංකාවට එන්න විදියකුත් නැතුව රිෆියුජි දාගෙන අතන මෙතන පාර්ට් ටයිම් කර ඉන්න වෙන්නේ. ඇත්තටම හම්බ වෙන මුදලින් මුල් ඉස්කෝල අවුරුදු 2 ගෙවා ගන්න ශක්තිය තියෙනවා නම් ඒ වගේම රෑ එළි වෙනකන් නිදි වරලා හරි අපි කියමුකෝ නීති විරෝධීව හරි පාර්ට් ටයිම් කරලා ඉස්කෝලේ කඩා ගන්නේ නැතුව ඉස්කෝලේ 80% යන්න ඕන. ඉස්කෝලේ 80% ඉක්මවන්න ඒකට අඩු කරගන්නේ නැතුව ඉස්කෝලේ යන්න වෙලාව තියෙනවා හදාගන්න හයිය තියෙනවා නම් රෑ එළි වෙනකන් නිදි වරලා ඉස්කෝලේ ගිහින් පාඩම් කරන්න හයිය තියෙනවා නම් එහෙම එන්න. රිෆියුජි දැම්මොත් අවුරුදු ගණන් අම්මා තාත්තා දකින්න එන්න වෙන්නේ නැහැ. ලංකාවට එන්න වෙන්නේ නැහැ. ඔහේ වීසා එක මාරු කර ඉන්න වෙන්නේ. අන්තිමට එවන දවසට එන්න ඕන මුකුත් වීසා එකක් නැතුව. ආය ජපාන්ට එන්නත් බෑ. ඒගොල්ලෝ හිටි ගමන් රංචුව පිටින් අල්ලලා ෆ්ලයිට් එක දාලා එවනවා. හින්දා ජපානයට එන්න හිතන දූල පුතාලට මම කියන්නේ ඕගොල්ලෝ එනවනම් මේ සියලු දේවල් දරාගෙන. ඊට වැඩිය හොඳ දේවල් තියෙනවා ක්‍රමවේද. ශිෂ්‍ය විදියට එන ක්‍රමය එකක්. තව තියෙනවනේ. හොඳ මෙහි ටෙක් එකකට ගිහිල්ලා. හොඳට මේ වාහන පේන්ටිං, මැකනික් ඒ වගේ දේවල් ඉගෙන ගත්තා. සිංහල අය ගොඩාක් කම්පැනි ආරම්භ කළා තියෙනවා. මුස්ලිම් අය ගොඩාක් කම්පැනි ආරම්භ කළා. වාහන හදන්න, පේන්ට් කරන්න, ඒ වගේ දේවල් දන්න අයට ඒ රටවල් වලට එන්න අවස්ථා තියෙනවා. ඉස්කෝලේ නමනම් දරා ගැනීමට අවශ්‍ය කරන ශක්තියත් මූල්‍ය ශක්තියත් ඇතුව තමයි පාසල් එන්න ඕන. පාසලකට එන අය හිතන් ඉන්න නම් එපා බොරුවට. ආපු ගමන් ප්‍රශ්න ඔක්කොම විසඳගෙන උන්ටට සල්ලි අම්බ කරගන්න පුළුවන් පණින්න විතරයි තියෙන්නේ නෑ. ජපානයට කෙනෙක් පැන්න පමණින් ප්‍රශ්න විසඳෙන්නේ නෑ. ඒක අපේ තරුණ දරුවන්ට විශේෂයෙන් ආදරෙන් කියන්න ඕන. මේක ආමුදුරු කෙනෙක් වෙච්ච මම කිව්වොත් මිසක කවුරුවත් කියන්නේ නෑ. ඉතින් මට තේරෙන ජපානේ හරි අමාරුයි. ඒ වුණාට හරි හොඳ රටක්. එන්න නෑවිත් ඉන්න එපා. මේව දැනගෙන එන්න. සුරංගනා ලෝකවල ඉඳන් ජපානයට එන්න එපා. ජපානය කියන්නේ හොඳයි නරකයි දෙකම තියෙන රටක්. පහසුකම් සහ අමාරුකම් දෙකම තියෙන රටක්. සැප සහ දුක දෙකම තියෙන රටක්. බොහොම තදට. ඒ නිසා ඒව දැනගෙන ජපානයට එන්න. ලංකාවේ වගේ අයිස් ගහන්න නම් බෑ. හොර කරන්න බෑ. එතකොට අපේ හඳුරන්නේ මේ ලංකාවේ පාලන ක්‍රමවේදයත් එක්ක ගත්තට පස්සේ ජපානයේ පාලන ක්‍රමවේදය කොහොමද? දැන් ලංකාවේ නම් මහා සංඝරත්නය පාලන ක්‍රමයට එහෙම නැත්නම් දේශපාලනයට හවුල් වෙනවා, අතපොවනවා, ඒත් එක්කම ආගමික නියෝජිතයෝ දේශපාලනයට අතපොවනවා. ජපානයේ එහෙම හැකියාවක් තියෙනවද අපේ හඳුරන්නේ? ඒව කරන්න බෑනේ ජපානයේ. ජපානයේ කාටවත් එහෙම අනවශ්‍ය ඒ කියන්නේ ආගමික කණ්ඩායම් වලට හෝ සංස්කෘතික කණ්ඩායම් වලට හෝ රාජ්‍ය පාලනය කරන්න බෑ. රජතුමෙක් ඉන්නවා. එයා සම්ප්‍රදායික. එයා පාලනයට එන්නේ නැහැ. නමුත් එයාට තමයි මුළු රටේම අයිතිය තියෙන්නේ. එයාට ටැක්ස් ගෙවනවා මිනිස්සු. පාර්ලිමේන්තුවක් තියෙනවා. ඒකේ පක්ෂ විපක්ෂ කණ්ඩායම් ඉන්නවා. මහජන ඡන්දෙන් පත් වෙන. ඒගොල්ලෝ ඒ වැඩේ හරියට කරනවා. හොඳ මීඩියා එකක් තියෙනවා. ඒගොල්ලොන්ගේ කාර්යය හරියටම කරනවා. දූෂිතයෙක් කියලා එලිදරව් වුණොත් දුවනකම් ගහනවා. මාධ්‍ය වලින් ආයේ NHK කියන්නේ එහෙ ජාතික රූපවාහිනිය වගේ එකක්. ඒවයි මේ ආණ්ඩුවේද අරයාගේද මෙයාගේද වැඩක් නැහැ. දූෂිතයා ලෙස එලිදරව් කරලා යවනවා. ඒක ඉතින් හාමුදුරුලා හෝ පූජකතුමන්ලා ගිහිල්ලා එහෙම මිනිස්සු ඒව දේශපාලන කටයුතු වලට යන්නේ නැහැ. එහෙම පැවිද්දෝ හෝ කවුරුවත් ඒ පෙළපාලියන ඒ වගේව නැහැ. ඉතින් එච්චර නරක සමාජ සංස්කෘතියකුත් දේශපාලනෙත් නැහැනේ.
ජපානයේ. එහෙම එකක් නැහැනේ. දැන් මෙහි ඔය ආමුදුරුල්ලාද ගීයොද පූජකතුමන්ලාද ඔක්කොටම දේශපාලනය කරන්න වෙලා තියෙන දේශපාලකයෝ තමන්ගේ වැඩේ හරියට කරන්නේ නැති ඉඳන්. ඒ රටේ මිනිස්සු තමන්ට බැරි නම් අස් වෙනවා. මම ඉන්න කාලේ තුල විතරක් අගමැතිලා 3 දෙනෙක් අස් වුණා. ඒගොල්ලෝ නිකම් පොඩි ප්‍රාදේශීය සභාවක් වගේ පැරදුනත් ඒගොල්ලෝ තීරණය කරනවා මට දැන් තවදුරටත් මේ පාලනය මෙහෙවන්න මට හැකියාවක් නැහැ මං අස් වෙලා වෙන කෙනෙකුට දෙන්න. හරිම වගකීම් සහගතයිනේ. පුදුම වගකීමක් ඒක. අනිත් එක තමන්ගෙන් වැරදක් වුණොත් මාධ්‍ය ඉස්සරහට ඇවිල්ලා බෙල්ල සම්පූර්ණයෙන්ම මුළු ඇඟෙන්ම නමනවා. ඒ කියන්නේ මේ කරපු වැරද්දට ඔබට මගේ බෙල්ල කපා දාන්න උනත් අයිතිය තියෙනවා කියලා. ඒ නැමිලා සමාව ගන්න. මං කියන්නේ එහෙ අල්ලස් ගන්න දේශපාලකයෝ නැහැ කියලා ඉන්නවා. හොඳ දක්ෂ ගේම් කාරයෝ ඉන්නවා ඒ. හැබැයි අහු වෙනවා. අහු වුණාම ගැලවිල්ලක් නැහැ. ඒකයි තියෙන්නේ. එහෙත් දේශපාලනය පාතාලය ඔක්කොම සම්බන්ධයි. කොයි රටෙත් තියෙනවා. හැබැයි අර මහා නීතිගරුක බව ඇතුලේ මහා බලගතු නීතිගරුක බව ඇතුලේ ඒ කාටත් යන්න පුළුවන් තුරවල් තියෙනවා. එක තැනකදී ඒගොල්ලෝ අනිවාර්යයෙන්ම හිරේ විලංගුවේ වැටෙනවා. මේක නවත්තන්න බෑ. බේර ගන්න කවුරුත් නැහැ. කෝල් දෙන්න කවුරුත් නැහැ. සටහන් වෙනස් කරන්න කවුරුත් නැහැ. කවුරුත් නැහැ. මොකද ඒ රටේ දේශපාලකයෝ නෙමෙයි බලගතු පරිපාලන තන්ත්‍රය. නිලධාරීන් රටේ නීතිය හරි බලවත්. දේශපාලකයෝ කියන්නේ කලින් කලට යන්නේන මිනිස්සු ටිකක්. ඒගොල්ලෝ ජොබ් එකක් කරා. අර අගමැතිතුමා ඒ අගමැතිතුමා එයා කෙදර උයා ගන්නවා. ඒ වගේ කොහොම සාමාන්‍ය මිනිහෙක්. හරි පුදුමයි මේ මිනිස්සුන්ගේ ජීවිත දැක්කන් ළමයි එක්ක ඉන්න විදිය. ගෙදර ගිහින් උයා ගන්නවා. ඒ වගේ ඒගොල්ලන්ට විශේෂ පහසුකම් තියෙනවා. ඒ අගමැති ඒ තනතුරට අදාළ නැතු ඒගොල්ලෝ පුද්ගලික ජීවිතයේදී ඒ වයින් වැරදි වැඩ කරන්නේ එහෙම වැරදි වැඩ කළා බේරෙන්න බෑ. අවභාවිත කරන්නේත් නැහැ. නැතුවම නෑ එහෙම කියන්න බෑ පොඩ්ඩක්වත් නැතුව ඇති කියලා. හැබැයි අහු වුණොත් නම් ඉවරයි. ඒක තමයි කියන්න පුළුවන්. ඒ කියන්නේ මුකුත්ම නැතිව ඇති කියන්න බෑනේ. මිනිස්සුනේ රහතන් වහන්සේලා නෙමෙයිනේ. ඇති. හැබැයි අහු වුණොත් මේකේ වගේ සුදොන වගේ ඉන්න බෑ. මේකේ මේ හොරුන්ට මල් මාලා දාන ජනතාවක් නින්නේ. තඩි හොරෙක් මිනිමරුවෙක් එළියට එනකොට මේ මල් මාලා දාන්න බන්ධනාගාරගාව පොරකන ඕනේ මහජනයා. මේ රටේ ඇත්තටම මේ ඔය හැමෝම දඟලන්නේ හොඳ පාලකයෝ පත් කරගන්න කියලා. මම උත්සාහ කරනවා පුළුවන් නම් කවදා හරි දවසක හොඳ මහජනතාවක් පත් කරගන්න මේ රටට. හොඳ මහජනතාවක් ඉන්න රටක හොඳ පාලකයෝ හැදෙයි. තියෙන්නේ අපේ ප්‍රශ්නයක් මිසක අපේ ආකල්පවල අපේ දැනුමේ අපි හිතන විදියේ ප්‍රශ්නයක් මිසක අර මේ චූටි කණ්ඩායමේ ප්‍රශ්න විතරක් නෙමෙයි. ඒගොල්ලොන්ගේ ප්‍රශ්න තියෙනවා. නමුත් අපේ ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒකින්ද ඒවා තේරුම් ගන්න තමයි තියෙන්නේ. ඉතින් ඒ රටේ ඉතින් එහෙම මං කියන්නේ හොරු අල්ලස් ගන්න මිනිස්සු නැතුව ඇති කියලා දේශපාලකයවත්. එහෙම කොයි ලෝකෙවත් රටක නැහැ. නමුත් ඒගොල්ලෝ අපේ වගේ රටවල් වලට සාපේක්ෂව දශම ගානයි. දශම ගාන එහෙම මිනිස්සු. හැම මිනිස්සයම තමන්ගේ ගෞරවයට අපේ පැරණි දේශපාලකයෝ දේශපාලනය කළේ ගෞරවයට ඒ පළාතේ නිකන් ලීඩර් විදියට ඉන්න තියෙන ආසාවට ඒ තමන්ගේ අතින් වියදම් කරගෙන තමන් ජොබ් එක කරන ගමන් ඒව කරනවා. මහජන සේවයක් විදියට. අතවශ්‍යම ගොඩක් අය එහෙම තමයි. ගොඩක් අය එහෙම තමයි. ඒගොල්ලෝ ගොඩක් වයසක අයත් ඉන්නවා. එහෙත් තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි වයෝවෘත්තම මිනිස්සු තමයි වැඩිපුරම පාර්ලිමේන්තුවේ ඉන්නේ. මම සමහර දවස්වලට බලන් ඉන්නවා කතා පවත්වනකොට පාර්ලිමේන්තුවේ සෑහෙන ප්‍රමාණයක් නිදි. හැබැයි අපරාධ කියන්නේ බෑ ටීවී වලින් හොද්දට නිදාගන්නේ උන් පෙන්නනවා. පෙන්නලා ඒගොල්ලන්ට හොඳ විවේචන දෙනවා ටෙලිවිෂන් වල. හොඳ විවේචන කරන මහජනයා වෙනුවෙන් කතා කරන්න ගිහිල්ලා නිදා ගන්න හැටි ගැන. ඒ හින්දා හරි අපූර්ව රටක්. අපූර්ව සංස්කෘතියක් අපි දකිනවා. ඉතින් ඒවා අපේ රටේ හැදේවා කියලා පතනවා මිසක හැදෙයි කියලා හිතන්න ටිකක් අමාරුයි. ඒ වගේ සංස්කෘතියක්.
අපි මේ සාකච්ඡාවේ අවසන් භාගයට යන්නේ. අපේ හාමුදුරනේ දැන් අපි නම් ලංකාවේ බොහෝ දෙනා අන්‍ය ජාතීන් කෙරෙහි එහෙම නැත්නම් අපි හදාගෙන තියෙන කුලවාද කෙරෙහි ඉතාමත් සැකයෙන් බලන්නේ. දෙමළ කියනවා, තම්බියා කියනවා මෙහෙම අන්‍ය ජාතීන්ට අගෞරව කරන ජාතියක් තවත් ඉන්නවද කියලා වෙලාවකට හිතනවා අපේ හාමුදුරනේ. දැන් ජපානය ගත්තට පස්සේ එකිනෙකා කෙරෙහි තියෙන මේ ගෞරවය මොන වගේද අපේ හාමුදුරනේ? ජපානෙත් තියෙනවා. ජපානෙත් හැම බලන එක නැත්තේ නෑ. උඩින් නෑ. යටින් තියෙන. මිනිස්සුනේ ඉන්නේ. මිනිස්සු ඉන්නේ. ජපානේ බුදුවරු නෑ කවුරු. ඉන්නේ මිනිස්සු. ඒගොල්ලෝ වාර්ගික ගති ලක්ෂණ. ඩිස්ක්‍රිමිනේෂන් කියන එක තදට තියෙනවා ජපානේ. පාසල්වල ළමයි ගොඩක් සියදි විනාසා ගන්න පාසල්වලදී ඒ කරන කොන්කිරින් හින්දා. රූපේ මත කොන් කරනවා, මූණේ කටේ හැඩතල මත කොන් කරනවා. ඒ පාසල්වල ගුරුවරු විශේෂයෙන්ම අපේ ඔය ලාංකික ආසියාතික ළමයින්ගේ ගෙවල් වලින් අහනවා ළමයාගේ වෙනස්කම් මොනවා හරි තියේද? යාගේ ෂර්ට් වල කුණු ගෑවිලාද? එයා කලබලෙන්ද ඉන්නේවා ගැන දෙමව්පියන්ට කෝල් කරලා අහනවා. ඒ කියන්නේ ඒගොල්ලෝ හැමතිස්සෙම සැකෙන් ඉන්නවා මේ හැමේ පාට මත හිංසාවලට ගොදුරු වෙනවද ඉස්කෝලේ ඇතුලේ. කියන්නේ ඒව තියෙන හින්දානේ ඇලර්ට් එකකින්. ඒව තියෙනවා. හැබැයි සමස්තයක් විදියට ගත්තොත් හැමෝම හැමෝටම ඔළුව නමනවා. හැමෝටම උදේ සුබුදැස්සනක් කියනවා. සුබ පතනවා, සෙත් පතනවා, ඒව තියෙනවා. ගොඩාක් ඒ අතින් හොඳයි. අපෙත් ඔය ඉතින් සමාජ මාධ්‍ය ජාලවල මිසක මේ මූණට මූණ හම්බුනාම එහෙම නින්දා අපහාස කරගන්නේ නෑනේ කවුරු. ඔය මිලේනියල්ස්ලා කියලා කට්ටියක් ඉන්නේ. 85න් වගේ පස්සේ ඉපදිච්ච කට්ටිය. ඒගොල්ලොන් ඇවිල්ලා මේ ටයිප් කරන වීරයෝනේ. ඒගොල්ලෝ ටයිප් වීරයෝ ඔක්කොම. ඒගොල්ලෝ හැංගිලා ඉඳන් අර වගේ මොකක් හරි කතාවක් වචනයක් කියලා මිනිස්සුන්ට තමන්ගේ වීරත්වය ප්‍රදර්ශනය කරනවා. හැබැයි ඇත්ත ලෝකේ ඒගොල්ලෝ හැංගිලා. එළියට එන්නේ නැහැ. එළියට ආවම අමු නිවටයෝ. නේ. ඉතින් ජපානයේ මෙහි දෙකම එකයි මූණට කවුරුත් හොඳයි. දැන් බලන්නකෝ සමාජයේ මුස්ලිම් මිනිස්සෙක් දෙමළ මිනිස්සෙක් හම්බුනාට මූණට කවුරුත් කියනවද මේ ඔයා මෙහෙම එක්කෙනා අහම එක්කෙනා කියලා. එහෙම මූණට කියන්නේ නැහැ. ළමා කාලේ කියනවනේ. ඉස්කෝලේදී එක නම් කියනවා. නමුත් වැඩිහිටි වෙච්ච ගමන් එහෙම කියන්නේ නැහැ. බොහොම හොඳට ගරු කරලා කවුරු කතා කරගන්න. නැති තැන කතා කරනකොට අහමයි. මේ ලෝකේ කොයි රටෙත් එහෙමයි. ඒවා මේ රටේ විතරක් තියෙන ගතියක් නෙමෙයි. ඒක කොයි රටේ තිබුණත් අයහපත් ගතියක්. හැබැයි කොයි රටෙත් තියෙනවා. කොයි රටේ තියෙන කොයි රටේ තිබුණත් ඊටාම අයහපත් පහත් දෙයක් තමයි මිනිස්සෙකුගේ ආගමිකත්වයේ මත, ජාතිකත්වයේ, වාර්ගිකත්වයේ, හැමේ පැහැය, මූණේ පැහැය, ස්ත්‍රී පුරුෂ භාවයේ මත කෙනෙක්ව පහත් කරන එක, කොන් කරන එක, නොසලකා හරින එක, වෙන් කරන එක ඊටාම පහත් තත්වයක්. ජපානෙත් තියෙනවා. ලෝකේ කොයි රටෙත් තියෙනවා. ජපානේ අඩුයි. අනිත් තැන් වලට සාපේක්ෂව ජපානේ අඩුයි. හැබැයි නෑ වගේ බොරු වල ඉන්න එපා. ඕගොල්ලොන්ට ජපානේ ගැන කියන අය ඔක්කොම කියන්නේ මුක්කුත් නෑ, හරි හොඳ රටනේ. මං එහෙම කියන්නේ නෑ. මම මොකටද බොරු කියන්නේ? ලංකාවේ මිනිස්සුන් ගැන ඇත්ත කියනෝ නම් ජපානි මිනිස්සු ගැන ඇත්ත කියන්න බැරිය. මොකද මං ඉන්න තැනක් නැතුව ජපානට ගිහිල්ලාද? ජපානයේට ගිය අය, ජපාන ඉගෙන ගත්ත අය, ජපානයේ වැඩ හිටියයි කියලා ජපානය ගැන බොරු වර්ණනා කරන්න බෑ. ඔය කොයි රටෙත් හොඳයි නරකයි. තියෙන හොඳ හොඳයි. තියෙන හොඳ හොඳයිනේ කොයි රටේ. මේ අපේ මව් රටේ කොච්චර හොඳ ඒවා තියෙද? තියෙන හොඳ හොඳයිනේ. අපි කවුරුත් උත්සාහ කරන්නේ, ඕගොල්ලෝ උත්සාහ කරන්නේත්, අපි උත්සාහ කරන්නේත් තියෙන හොඳ රැකගෙන හෝ ඒක වර්ධනය කරගෙන නැති හොඳ චුට්ටක් හරි වැඩි කරගන්නත්, තියෙන නරක අඩු කරගන්නත් නෙති. ජපානේත් අඩුපාඩුකම් තියෙනවා.
ජපානයේ මම හරි ආසයි හැම තිස්සෙම අර අනවශ්‍ය පිම්බිලි කාටවත් එහෙම පිම්බෙන්න දෙන්නේ නැහැ. උදාහරණයක් මම කියන ලස්සන දෙයක්. දැන් පාසලේ එරුවන් පාසල් එක එක ගමේ පාසල තියෙනවා. නගරේ ඒ ප්‍රදේශයට පාසලක් තියෙනවා. ඒ පාසලට එන හැමෝම එන්න ඕන පයින්. හැම ළමයි රංචු හැදිලා ගෙදර ඉඳලා පයින් එනවා. ටිකක් දුර ළමයෙකුට එන්න පුළුවන් උපරිම වාහනේ තමයි බයිසිකල්. පාපැදිය. ඒක තමයි වාහනේ. දැන් අපේ එහෙම නෙමෙයි. එක ළමයෙක් ප්‍රාඩෝ එකකින් පහිනවා. අනිත් ළමයා මොන්ටෙරෝ එකකින් පහිනවා. අනිත් ළමයා බෙන්ස් එකකින් පහිනවා. බෙන්ස් ඔළුවේ තියන් එන්නේ. ඇවිල්ලා ළමයාගේ මාන්නේ. බෙන්ස් එකෙන් පහින එක්කෙනාට ගුරුවරු සලකන විදිය. පාසල ඇතුලේ හම්බෙන විශේෂත්වය. ඔය එකක්වත් ජපානේ නැහැ. ජපානේ ගේට්ටුව ගාවට එනකන් කවුරුත් පයින් නැත්තම් බයිසිකලෙන් පාසල ඇතුළට ආවට පස්සේ කොයි මිනිහගේ ළමයාත් ළමයෙක් විතරයි. අර ලොකුකම් මේ ලොකුකම් වැඩක් නැහැ. එතන ළමයෙක් විතරයි. මම ලංකාවේ චිරප්‍රසිද්ධ ආමුදුරුවෝ වෙන්න පුළුවන්. අදාළ නැහැ. ජපානයට අදාළ නැහැ. ඒගොල්ලෝ මගේ YouTube සර්ච් කරලා මගේ Facebook එක බලලා මිලියන එකමාරක් Facebook එකේ ෆලෝවර්ස්ලා ඉන්නවා කිව්වන් සුගෝයිනේ. ආරේ හිතා ගන්න බැරුව ඒගොල්ලෝ කියනවා. හැබැයි මමත් ඉස්කෝලේ ඇරුණම පන්ති අතු ගන්නවා. විශේෂ වරප්‍රසාද කාටවත් මට හාමුදුරු කෙනෙකුට ලැබෙන්න ඕන ගෞරවය දෙනවා. ඔළුව නමලා එහෙම ගරු කරනවා. නමුත් මම ශිෂ්‍යයෙක් නම් ශිෂ්‍යයාගේ වැඩේ කරන්න ඕන. ඒ හොඳයි නේ. මම හරි කැමතිනේ. මේස ටික ඔක්කොම සැනිටයිස් කරන්න ඕන. පන්තියට උදේ ගියාම උදේ පළවෙනියෙන් ගියපු කෙනා channel අරින්න ඕන, කර්ටන් අයින් කරන්න, මේව කරන්න ඕන, ඔක්කොම කරන්න ඕන. සමානයි. නීතියේදී කවුරුත් සමානයි. ඒ හින්දා ඒ රට රටක් විදියට තියෙනවා. හැබැයි අවුල් වෙනම තියෙනවා. අවුලුත් තියෙනවා. ඉතින් සුරංගනා ලෝකයක් නෙමෙයි ජපානය කියන්නේ. මහ පොළොවේ ජීවත් වෙන කෙනෙකුට ජපානයෙන් ගන්න ගොඩාක් දේවල් තියෙනවා. ජපානයේ රටක් නෙමෙයි පොතක් කියලා මම කියන්නේ. ජපානයෙන් ඉගෙන ගන්න දේවල් පුදුම දේවල් තියෙනවා. ඒකේ හොඳයි නරකයි දෙකම තියෙන රටක්. එහෙමනම් අපි මේ සාකච්ඡාව දැනට સમાપ્ત කරන්න සූදානම් වෙන්නේ. අපි নমස්කාර පූර්වක පුණ්‍යානුමෝදනාව සිද්ධ කරනවා අපේ හාමුදුරුවෝ වහන්සේට. ඉතාමත් කාර්යබහුල වේලාවක වුණත් අප වෙනුවෙන් කාල වේලාව වෙන් කරාට ඒ වගේම ඔබ වහන්සේ සතුව තියෙන දැනුම අත්දැකීම් අපි සමග බෙදාගත්තාට. අපිට ඕනේ ලෝකෙ කොතනක හරි තියෙන හොඳ දෙයක් අරගෙන අපේ රට ලස්සන රටක් වෙනවා. ඒ සඳහා පමණමයි මේ දේවල් කියලා දෙන්නේ. එනහන් කිසිවකට නෙවෙයි. මොකද අපේ ඔය අලුත් දේශප්‍රේමීන් සියල්ලන්ට වඩා අපි අපේ ළමා කාලේ ඉඳලම අපේ රට වෙනුවෙන් කටයුතු කරපු අය. අපිට ඇත්ත අවංක හැඟීමක් මේ රට ගැන, මේ මහ පොළොව ගැන, සතා සීපාව ගැන, දුප්පත් මිනිහා ගැන තියෙනවා. ඒ නිසා තමයි ඉල්ලා සිටින්නේ මේක දැනුමක් විදියට අපේ රටට දෙනවා නම් ඒක මම බොහොම කැමති. ආරාධනා කරාටත් බොහොම පිං. දිවයින ඔන්ලයින් නේ. දිවයින ඔන්ලයින් වැඩසටහනට සම්බන්ධ වුණු ඔබටත් බොහොම පිං. තෙරුවන් සරණයි. සුබ දවසක්. මෙවැනි වීඩියෝ නරඹන්න දිවයින ඔන්ලයින් YouTube channel එක subscribe කරන්න.